අද අපි කතා කරමු නොමිලේ උගන්නන්න පුළුවන් ඇප් එකක් පිළිබඳව. ඉතින් මොකක්ද මේ ඇප් එක? මොන වගේ දෙයක්ද අපිට මේකෙන් බලාපොරොත්තු වෙන්නේ? ඉතින් මේ ඇප් එක කවුද හදලා තියෙන්නේ? ඒ වගේ දේවල් ටිකක් මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එකේ තියෙන ඇප් එකෙන් ඔයාලට එක වසරේ ඉඳන් 13 වසර දක්වා නොමිලේ ඉගෙන ගැනීමේ පහසුව ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි ගුරුවරු වර්ජනය කරන වෙලාවේ ඔයාලට තියෙන හොඳම ඔප්ෂන් එකක් තමයි තමන්ගේ දරුවාට මෙන්න මේ ඇප් එක දාලා දීලා එක වසරේ ඉඳන් 13 වසර දක්වා ඕනම විෂය ධාරාවක් ඔයාලට ඉගෙන ගන්න. ඉතින් අපි ගිහින් බලමු මොකක්ද මේ ඇප් එක කියලා. ඒ වගේම ඔයාමගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා මතකද bell icon එකත් ගහලා තියාගන්න. අලුත් වීඩියෝස් දාපුවාම ඔයාලා ළඟට ගෙන්න ගන්න. ඉතින් අපි ගිහින් බලමු මොකක්ද මේ ඇප් එක කියලා. මේ ඇප් එක අපිට හම්බ වෙන්නේ සුප්‍රසිද්ධ ව්‍යාපාරිකයෙක් වන dammika Perera මහත්තයාගේ සංකල්පයක් මත. ඉතින් මේ ඇප් එකේ විශේෂ දේ තමයි ඔයාලට ඉංග්‍රීසි, සිංහල, දෙමළ මේ භාෂා තුනෙන්ම ඉගෙන ගන්න කෙනෙක්ට කැමති විදිහට මේ ඇප් එක භාවිතා කරන්න පුළුවන්. ඇප් එක වගේම ඔයාලට ඇප් එක භාවිතා කරන්න බැරි නම් ඔයාලට YouTube channel එකේ කිනුත් බලාගන්න පුළුවන් DP Education කියන YouTube channel එක. අන්න ඒක සර්ච් කරලා බලන්න. ඒකෙනුත් ඔයාලට මේ විෂය ධාරාවන් වලට ලේසියෙන්ම යන්න පුළුවන්. ඉතින් අගය කළ යුතු ක්‍රියාවක් නිසායි මම මේ වීඩියෝ එක කරන්නේ. මොකද අපි ගොඩාක් ගරුබුහුමන් කරන ගුරුවරු පවා අද උද්ඝෝෂණය දෙනවා, වැඩ වර්ජනයක් පවත්වාගෙන යනවා. ඉතින් මේ වගේ වෙලාවකදී අහිංසක ළමයි ගොඩක් අසරණ වෙලා තියෙනවා. ඒ වගේම දෙමව්පියොත්. ඉතින් දෙමව්පියන්ට ටියුෂන් ක්ලාස් හැම දෙමව්පියෙක්ටම තම දරුවා යොමු කරන්න බැරි වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවක මේ වගේ දෙයක් අනිවාර්යෙන් හඳුන්වලා දීන දෙයකට අපි ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ dammika Perera මහත්තයා. ඉතින් අපි ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නේ, ඒ වගේම කොහොමද මේකෙන් වැඩ කරගන්නේ කියලා. එහෙනම් අපි ගිහින් බලමු අපේ ස්ක්‍රීන් රෙකෝඩ් එකට. එහෙනම් එන්න ස්ක්‍රීන් රෙකෝඩ් එකට. හරි, මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න අපි අනිවාර්යෙන් Google Play Store එක හරි Apple Store එක හරි පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ DP Education කියලා මෙන්න මේ වගේ සර්ච් කරගන්න. සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඇප් එකක් එනවා. මෙන්න මේ ඇප් එක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මම ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. බලමු මේක ඕපන් කරලා කොයි විදිහටද එන්නේ කියලා. ඉතින් ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ එන්නේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේම ඔයාලට සිංහල, දෙමළ, ඉංග්ලිෂ් ඒ තුනෙන්ම ඔයාලට මේ ඇප් එක යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයා ඉංග්ලිෂ් මීඩියම් කරන කෙනෙක් නම් නැත්නම් ඔයාගේ දරුවා ඉංග්ලිෂ් මීඩියම් කරන කෙනෙක් නම් ඉංග්‍රීසියෙන්ද, නැත්නම් දෙමළෙන් ඉගෙන ගන්න කෙනෙක් නම් දෙමළද, සිංහලෙන් ඉගෙන ගන්න කෙනෙක් නම් සිංහලද ඔයාලට මේකේ මාධ්‍ය තුනම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම දැනට සිංහල කියන ඔප්ෂන් එකට යන්නම්. ඉතින් සිංහල කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන පේනවා එක වසර දෙක වසරේ සිට මෙන්න මෙහෙම පල්ලයට එනකොට 13 වසර දක්වා විෂයන් තියෙනවා. ඉතින් මේ මම ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට එක වසර සිලෙක්ට් කරලා. ඉතින් එක වසර සිලෙක්ට් කරලා ඊට පස්සේ මේ බලන්න සියලුම විෂයන් චිත්‍ර, අත්වැඩ, ගීත, ගණිතය, විද්‍යාව ඒ වගේ මේ ඇප් එකෙන් ඔයාලට පාඩම් දීලා තියෙනවා. ඉතින් මම මේකට ගිහින් පෙන්නන්න. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් පෙන්නනවා සම්පූර්ණ විෂයන් මේ දරුවට උගන්වන්න තියෙනවා. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඔටෝමැටිකලි YouTube එකට රීඩිරෙක්ට් වෙන්නේ. රීඩිරෙක්ට් වුණාට පස්සේ ඔයාලට මේක මේ විදිහට කැමති මේකත් තෝරලා කැමති මාතෘකාවක් යටතේ ඔයාලට පිළිවෙලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ හැකියාව මේ ඇප් එකෙන් දීලා තියෙනවා. හරි, අපි බලමු දැන් ගණිතය වගේ ඔප්ෂන් එකකට ගිහිල්ලා. ඉතින් ඒකෙත් ඔයාලට මෙන්න මේ වගේ මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් හරිම ලේසියෙන් තමන්ගේ දරුවට මේ පාඩම් ටික සම්පූර්ණ ගොඩක් දුරට විෂය නිර්දේශයට අයිති දේවල් තමයි මේකේ ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ ඉගෙන ගන්න පුළුවන්. කිසිම අය කිරීමක් මෙයාලා ගන්නෙ නැහැ. ඉතින් මේ වගේ අවස්ථාවක ඔයාලට කරන්න තියෙන හොඳම ඔප්ෂන් එක තමයි මෙන්න මේ වගේ ඇප් එකක් පාවිච්චි කරන්න තියෙන එක. තව ඔන්ලයින් ඕන තරම් YouTube එකේ විෂය ධාරාවන් වලට පාඩම් තියෙනවා. ඉතින් මේක හරිම ලෙහෙසි ඔයාලගේ ගොඩක් දුරට
තියෙන ෆෝන් එකට මේ අප් එක දාගෙන ලේසිීම තම දරුවාව ඉගෙනීමට යොමු කරන්න පුළුවන්. ඉතින් මේ අප් එක ඔයාලට මෙන්න මේ ආපව් බැග්ගි හාම ඔයාලට මෙන්න මේකේ අප වසර වෙනස් කරගන්න ඔන්න මෙන්න මෙහෙම මේ වසර තියෙන තැන කලික් කරලා ඔයාලට මෙන්න මෙහෙම වසර තෝරගන්න පුළුවන්. මේ පහවසර කෙනෙක් නම් පහවසරේ කෙනාව මෙහෙම සිලෙක්ට් කරගත්තා මෙන්න මේ විදිහට තියෙනවා පාඩම් ටික. ශිෂ්‍යත්ව විභාගය සඳහා ගෙනෙන ත්‍රිමාසික පුනරීක්ෂණ පාඨමාලා ගණිතය සිද්ධාන්ත ඒ වගේ හැමදේම මේ ඇප් එකේ තියෙනවා. හරිම ලෙහෙසි මුකුත් account හදන්න ඕනේ නෑ. ඩවුන්ලෝඩ් කරගත්තා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මට මේ වීඩියෝ එකේදී කතා කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි පොඩි ඇප් එකක් හැබැයි කරන්න තියෙන වැඩ ගොඩයි. ඉතින් ඔයාලා තාමත් මේ වගේ ඇප් එකක් ඩවුන්ලෝඩ් කරලා නැත්නම් අදම ඩවුන්ලෝඩ් කරගන්න මේ වීඩියෝ එක බලලා හරියට කොහොමද මේකෙන් වැඩ කරන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවනම් ඔයාගේ තවත් යාළුවෙක්ට බලන්න මේක ෂෙයා කරන්න. ඒ වගේම ඔයා අලුත් කෙනෙක් නම් මතක ඇතුව subscribe කරලා bell icon එකත් ක්ලික් කරලා තියාගන්න අලුත් මලුත් වීඩියෝස් ගෙනාපුවාම ඔයාලා ළඟට notification එකකින්ම ගෙන්න ගන්න. ඉතින් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.